ඒ දෙන්න. මේ මූ දොඩම් ගෙඩියක් දෙනවා. දොඩම් නෙමෙයි බං ඕනේ. ගැට දොඩම්. තැඹිලි දොඩම් හම්බුන්නේ නෑ. එහෙනම් මං අරන් ආවා අද ගැට දොඩම්. ගැට දොඩම්. අද 201 ගැහුවෙන් තමයි ලොකු ක්‍රූ එකක් එක්කන් ඇවිල්ලා තියෙන්නේ මේ පිටිපස්සේ. අහරෙන් මෙහෙන් පැන්නොත් ගණන් ගන්න එපා. ගැට දොඩම්. ආ දුවමු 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 ලිස්සයි ලිස්සයි. ගැට දොඩම්. මොනවද නෑ දාන්නේ මෙයා. කියන්න එපා බං සින්දුවක් දාලා නෑනේ. ගැට දොඩම්. මං නයෙක් ගන්න කඩේට ඇවිල්ලා. मैं रानियों की रानी। ගැට දොඩම්. Sorry sorry. ඒක තමයි මං අයින් වුණානේ. ගැට දොඩම්. ගැට දොඩම්. උඹ කාපන්. ගැට දොඩම්. දොඩම් ගෙඩිය අහුලලා තමයි අපි ලක්ෂ 2ක් ගහලා තියෙන්නේ. ගැට දොඩම්. සින්දුවක් යනවා බං. උයි ඩී නි නි නේ නි නි උයි. ගැට දොඩම්. ඇබයක්. තව ඇබයක්. අනිත් කන්ට ගහගන්න මේක. ගැට දොඩම්. මේ බත් කන ඔබන්න එපා එහෙම. ගැට දොඩම්. නංගි දොඩම් ගෙඩියක් කනවද? උඩ උඩ උඩ. ගැට දොඩම්. ගැට දොඩම්. ගැලපෙනවා ගැලපෙනවා. මරම කරදරයක් අප්පා මට. ගැට දොඩම්. මේ අවංක ආදරවන්තියා. ගැට දොඩම්. 18ක් වෙලා මේ කොල්ලෙකුත් ඉන්නවා හරිද? ගෙදරිනුත් දන්නවා. අවුරුදු 20 ගාණක් වෙලා මං මොනවද ඒ කරේ? උඹ ගැන ලැජ්ජයි. ගැට දොඩම්. පාරවල් ගානේ ගෑනුන්ට බැන බැන ගියාම කෙල්ලෝ සෙට් වෙයිද කියපන්කෝ. ගැට දොඩම්. හැම එකම බලන් ඉන්නේ මට ගුටි මං ගුටි කනකම්. අවුලක් නෑ ඉතින්. ගැට දොඩම්. සුදු මහත්තයා ගහන්න තියෙන ෆෝන් එක ඇල්ලුවා කියලා. මහත්තයෙක් නේ. නෑ මහත්තයෙක් නෑ නේද ෆෝන් එකේ. ගැට දොඩම්. ඒ බර නෑනේ මේ ෆෝන් එක. ඕන වෙලාවක කොණ්ඩේ පීර ගන්න පුළුවන්. ගැට දොඩම්. ආ නිකන් අපි දෙයියෝ වගේ වුණා. අපි දෙන්නම දෙයියෝ වගේ වුණා නේ. ගැට දොඩම්. කො ගිෆ්ට් එක ගන්න. ගිෆ්ට් එක දොඩම් ගෙඩියක් නෙමෙයි දෙන්න කිව්වේ. ගැට දොඩම්. මේ මට මේ දොඩම් ගෙඩි දෙන්න එපා අතට. ලෙලි ගැස්සෙනවා. ගැට දොඩම්. ඔය යාළුවෝ කියන කට්ටිය ගණන් ගන්න එපා. හරිද? දැන් ඔයාව දාලා දිව්වනේ. ඔයාට කිව්වා දෙන්න කියලා නෑනේ. ගණන් ගන්න එපා. මිත්‍ර ද්‍රෝහියෝ ඉන්නේ හැමතැනම. අර ඔයාව දාලා යනවා. ගැට දොඩම්. ෆලෝ කරලා තියෙන්නේ. Thank you අපේ ෆලෝ කරාට. ලක්ෂ 2කට ළඟයි. ඒක තියෙනවා. නැත්තම් මේක තියෙනවා. මේක හොඳයි නේ. ෆෝන් එක තියන් බලන්න පුළුවන්. Thank you video එකට ආවට. නෑ. Thank you අපි ෆලෝ කරාට. කවුද ෆලෝ කරලා නැත්තේ? Thank you අපි ෆලෝ කරාට. ෆලෝ කරලා තිබ්බට. ආ ෆලෝ කරලා තියෙන්නේ. Thank you follow කරාට මං ලක්ෂ 2කට thank you කියන්න මට. ආ, මං කියන්න ඕනේ. ෆලෝ කරලා තියෙන්නේ. Thank you මාව ලක්ෂ 2කට අරන් යනවාට. Thank you මාව ෆලෝ කරාට. ෆෝන් බඩු ගන්න ඕන නම් අනිවාර්යෙන් සෙල් පොයින්ට් එකට තමයි එන්න ඕනේ. දැන් මං ලක්ෂ 2 ගැහුවේ ඉඳ උඩින් ඉන්නේ මේ. උඩ ඉන්නේ උඩ. උඹලට රිදෙයි. Up in my inbox, so I know they wanna taste. I know.